සුබ දවසක් ටෙක් වලට යාළුවෝ හැමෝටම. ඕනේ යාළුවනේ මම අද ආවේ ඔයාලට විශේෂ දැනුවත් කිරීමක් කරන්න. ඉතින් ඔන්න දැන් වැඩි දවසක් නෑ XM අපි ඔයාලට 100% ඩිපොසිට් බෝනස් එක දීලා. හැබැයි අපි නැවතත් ඔයාලට මේ ඩිපොසිට් බෝනස් එක 100% ඩිපොසිට් බෝනස් එක අරන් අවිල්ලා තියෙනවා. ඉතින් එහෙනම් මම අද පැහැදිලි කරන්නම් මේ පාර අපි බෝනස් එක දෙන විදිහේ පොඩි වෙනසක් කරලා තියෙනවා. ඉතින් මේ බෝනස් එක වෙනදට අපි දෙන්නේ මාසික කාලයක් සඳහා උපරිම මාසයක් වගේ තමයි දෙන්නේ. හැබැයි මේ පාර ඔයාලට ඩිපොසිට් බෝනස් එක නොවැම්බර් 30 දක්වා වළංගු වෙනවා. ඒ කියන්නේ මාස දෙකකට ආසන්න කාලයක් ඒ වගේ දීර්ඝ කාලයක් ඔයාලට මේ බෝනස් එක යූස් කරන්න පුළුවන්. ඔය බෝනස් එකේ බෙනිෆිට් එක ගන්න පුළුවන්. රයිට්. ඒ වගේම තමයි මේ බෝනස් එක දෙනකොට මේ පාර කැටගරි දෙකක් යටතේ තමයි ඔයාලට මේ බෝනස් එක දෙන්නේ. ඒකෙදි දැනටම අපේ account එකක් හදලා XM account එකක් හදලා ඔයා ට්‍රේඩ් කරන කෙනෙක් නම් ඔයාගේ ඒ account එකට ඔයා කරන පළවෙනි ඩිපොසිට් එකට 100% ඩිපොසිට් බෝනස් එක හම්බ වෙනවා. උපරිමයේ $500ක් දක්වා. එතකොට ඔයා කරන දෙවනි හෝ තුන්වෙනි එහෙම නැත්නම් පළවෙනි ඩිපොසිට් එකෙන් පස්සේ ඔයා කරන ඩිපොසිට් වලට ඔයාට මේ 100% බෝනස් එක හම්බ වෙන්නේ නැහැ. ඒක තමයි මේ පාර තියෙන විශේෂත්වය. ඉතින් මේක මම උදාහරණයක් දීලා පැහැදිලි කළොත් අපි හිතමු ඔයා ෆස්ට් ටයිම් කියන්නේ මේ 100% ඩිපොසිට් බෝනස් එක දෙන කාලය අතරතුරදී ඔයා $100ක් ඩිපොසිට් කළා කියන්නකෝ ඔය account එකේ. එතකොට ඒකෙදි ඔයාට තව අමතරව තවත් $100ක ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙනවා. හැබැයි ඊට පස්සේ ඔයා නැවතත් තව $100ක් ඩිපොසිට් කළාට ඒකට ඔයාට බෝනස් හම්බ වෙන්නේ නැහැ. එතකොට ඔයාගේ පළවෙනි ඩිපොසිට් එකට විතරයි මේ පාර ඔයාට බෝනස් හම්බ වෙන්නේ. මොකද මේ පාර අපි ගොඩක් ටාගට් කරලා තියෙන්නේ අලුතෙන් එන ක්ලයන්ට්ස්ලව. ඉතින් අලුතෙන් එන ක්ලයන්ට් කෙනෙක් නම් ඔයා ඒ කියන්නේ දැනට ඔයා XM account එකක් නැත්තම් XM ගිණුමක් හදපු කෙනෙක් නෙමෙයි නං. එතකොට ඔයා අලුතෙන්ම XM ගිණුමක් හදන කෙනෙක් නම් ඔයාලට තියෙනවා account create link එක මම මේ description එකේ පහළ දාලා තිනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලට පුළුවන් account එකක් හදන්න. එතකොට account එකක් කොහොමද හරියටම හදලා verify කරගන්නේ කියලා වීඩියෝ එකත් මම මේ description එකේ පහලින් තානවා. සමාවෙන්න. එතකොට ඔයාලට අන්නේ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් හරියටම account එකක් හදාගන්න. එතකොට අන්න ඒ විදිහට XM account එකක් හදලා verify කරගත්තට පස්සේ ඔයා කරන deposit වලට ඔයාට $500ක උපරිමයක් දක්වා ඔයාට ඔයා කී වාරයක් ඩිපොසිට් කළත් ඔයාට 100%ක ඩිපොසිට් බෝනස් එක $500ක උපරිමයක් දක්වා ලැබෙනවා. ඉතින් අන්න ඒක තමයි මේ පාර අපි ඩිපොසිට් බෝනස් එකේ කරලා තියෙන වෙනස. ඒ කියන්නේ ඔයා අලුත් ක්ලයන්ට් කෙනෙක් නම් ඔයා අපි හිතමුකෝ මුලින් $100ක් ඩිපොසිට් කළා කියලා. එතකොට ඔයාට ඒකට තවත් $100ක ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ආයෙත් තව $100ක් ඩිපොසිට් කළොත් ඒකටත් ඔයාට තවත් $100ක ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙනවා. ඒ විදිහට $500ක් වෙනකම්ම ඔයාට නොවැම්බර් 30 දක්වා ඔයා කරන හැම ඩිපොසිට් එකකටම $500ක සීමාව වෙනකම් ඔයාට ඩිපොසිට් බෝනස් හම්බ වෙනවා. ඉතින් මේක ලොකු chance එකක්. මාස දෙකක කාලයක් ඔයාට තියෙනවා ඔයාගේ කැපිටල් එක grow කරගන්න. එතකොට ලොකු කැපිටල් එකකින් ලොකු ඉක්විටි එකකින් ඔයාට ට්‍රේඩ් කරන්න හැකියාව තියෙනවා මේ 100%ක් ඩිපොසිට් බෝනස් එක හරහා. එතකොට තවත් මතක් කිරීමක් මම මෙතනදි කරන්න ඕනේ. XM ආයතනය විසින් කලින් තිබ්බ මිනිමම් ඩිපොසිට් එක 105 තිබ්බ එක 115 දක්වා ඉහළ දමලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක XM අපි කළේ ඔයාට ටිකක් ලොකු කැපිටල් එකකින් $5ක් වගේ පොඩි කැපිටල් එකකින් නෙමෙයි අඩුම $15ක්වත් එතකොට ඔයා ඩිපොසිට් කරන්න ඕනේ. ඒ කළාම ඔයාට තවත් $15ක් ඩිපොසිට් බෝනස් එක හම්බ වෙනවා මේ නොවැම්බර් 30 දක්වා ඔයා ඩිපොසිට් එකක් කළොත්. එතකොට
ඔයාලට මතකද දන්නේ ඉස්සර ඔයාලට දුන්නා account හදද්දී no deposit bonus එකක් $30ක. ඉතින් අන්න ඒ වගේ අඩුම $30ක් ඔයාගේ account එකකින් තමයි ඔයා $30ක account එකකින් තමයි ඔයා trade කරන්න පටන් ගන්න. අලුතෙන් එන client කෙනෙක්. ඉතින් කලින් $5ක් තිබ්බ එක දැන් $30කින් ඔයාලට trade කරන්න පුළුවන්. ඔයාලට ටිකක් strong capital එකක් කලින් තිබ්බට වැඩිය පොඩ්ඩක් ටිකක් ස්ට්‍රෝං විදිහට ඔයාලට පුළුවන් ට්‍රේඩින් පටන් ගන්න. ඉතින් අන්න ඒ ගැන හිතලා තමයි XM අපි ඔයාලට මේ මිනිමම් ඩිපොසිට් එක $15 දක්වා වැඩි කරලා තියෙන්නේ. ඉතින් අපි වෙනද විදිහටම 100% ඩිපොසිට් බෝනස් එක ගෙනහලා තියෙනවා. විශේෂත්වයන් ගොඩක් තියෙනවා. මාස 2ක කාලයක් මේක වළංගු වෙනවා. ඒ වගේම තමයි එතනින් නැවතිලා නැහැ. අපි ඔයාලට මේකට තව ස්පෙෂල් gift එකකුත් දෙනවා. මොකද්ද? ඒක තමයි cashback reward එකක් අපි ඔයාලට දෙනවා. මේ නොවැම්බර් 30 දක්වා මේ reward එකත් වළංගු වෙනවා. ඉතින් ඔයාලා standard account වලින් ඒ කියන්නේ micro account නැතුව ඔයා standard account එකකින් කරන standard lots 50ක් complete කළොත් ඒ කියන්නේ 0.01 minimum standard lot size එකෙන් trade ඔයා ගත්තොත් එතකොට ඔයා trade 500ක් minimum 0.01 trade 500ක් ඔයා ගන්න ඕනේ standard lots 50ක් ඔයා complete කරන්න. එතකොට අන්න ඒ standard lots 50ක් complete කළා නම් ඔයාට අපි දෙනවා $250ක cashback reward එකක්. ඉතින් ඇත්තටම මේක ඔයාලට ලැබෙන ලොකු chance එකක්. එතකොට ඔයා යම් කිසි ඩිපොසිට් එකක් කළා ඒකට ඔයාලා 100% ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙලා ඒකෙන් ඔයා ප්‍රොෆිට් උත් කළා. ඒ ලැබෙන ප්‍රොෆිට් එකට අමතරව තමයි මේ $250ක් ඔයාට අපි දෙන්නේ. ඉතින් මේ $250 අපි දෙන්නේ ඔයාට ඔයාගේ ඉක්විටි එක නෙමේ බෝනස් එකක් විදියට දුන්නට මේක දෙන්නේ. මේක කෙලින්ම ඔයාගේ account එකට ඔයාට withdraw කරන්න පුළුවන් විදියට තමයි අපි දෙන්නේ. එතකොට ඔයාට ඕනනම් පුළුවන් කෙලින්ම මේ $250 withdraw කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ capital එකට මේක add කරගෙන ඔයාට trade කරන්නත් පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත. ඉතින් මේ $250න් අපි නවතින්නේ මේ තියෙන්නේ standard lots 50ක් ඔයා complete කළොත් ඔයා $250ක් හම්බ වෙනවා. එතකොට standard lots 49ක් complete කළොත් ඔයාට ඩොලර් කීයක්වත් හම්බ වෙන්නේ නැහැ. හරියටම standard lot 50ක් තමයි ඔයා complete කරන්න ඕනේ. එතකොට ඊට අමතරව ඔයා standard lots 100ක් complete කළොත් අපි ඔයාලට දෙනවා $500ක මුදලක්. එතකොට ඒ වගේ ඔයා standard lots 50 ඒවා කීපයක් අපි හිතමුකෝ 3ක් complete කළා කියලා. ඒ කියන්නේ standard lots 150ක් complete කළොත් අපි ඔයාලට $250 ඒවා 3ක්. එහෙම නැත්නම් $750ක් ඔයාලට අපි ලබා දෙනවා. ඉතින් බලන්න මේක කොච්චර ලොකු chance එකක්ද ඔයාලට. ඇත්තටම XM ආයතනය විසින් මේ මෑත කාලේ ලබා දුන්න ලොකු benefit එක ඔයාලට මේක තමයි. ඉතින් මේක use කරන්න ඔයාලට නොවැම්බර් 30 දක්වා කාලයක් මේක වළංගු වෙනවා. ඇත්තටම ඔයාලට ඇදහිය නොහැකි මේ වගේ benefit XM ආයතනය විසින් විතරයි ලබා දෙන්නේ. ඉතින් අපි ඔයාලට හැමදාම ඒ සර්විස් එක ලබා දෙනවා. දැන් මේ account එකක් හදලා නැති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනටම අපේ මම මේ description එකේ දාලා තියෙන link එකෙන් ගිහිල්ලා account එකක් හදන්න. ඒකේ තියෙනවා account create link එක, account create video එකක් තියෙනවා. ඒ video එක බලාගෙන හරියටම account එක හදලා account එක verify කරගෙන දැම්ම trade කරන්න පටන් ගන්න. standard lots 50ක් complete කරන්න $250ක් ඔයාලට ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාට මොනවා හරි account එක හදද්දී මොනම හරි ගැටලුවක් ඔයාට ආවොත් මම මේ description එකේ අපේ contact details දාන්නම්. අපේ WhatsApp numbers, අපේ එතකොට Telegram channel එකේ link එක දානවා. ඔයාලට පුළුවන් ඒ හරහා අපිව contact කරගෙන ඔයාට තියෙන ඕනම ගැටලුවක් निराකරණය කරගන්න. right. එහෙනම් මතකතුව අපේ channel එක subscribe කරලා නැති channel එක subscribe කරන්න. අපි තවත් අලුත්ම ඔයාලට මීටත් වැඩිය හොඳ benefits අරගෙන ඉස්සරහටත් එනවා. එතකන් ඔයාලට සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.